Computers, Sri Lanka's #1 computer solutions. හැමෝටම ඉතින් ඔන්න වෙල්කම් කියලා පිළිගන්නවා MD කම්පියුටර්ස් එකට ඔන්න තවත් සුවිශේෂී බිල්ඩ් එකක් කරන්න තමයි මේ හදන්නේ. ඉතින් යාළුවනේ ඔන්න අපි ඉතින් වෙනදා වගේම MD ස්ටුඩියෝ එකේ තමයි ඉන්නේ. ඉතින් හෝමාගම MD කම්පියුටර්ස් එකේම ස්ටුඩියෝ එක. ඉතින් අදත් අපි අරන් ආවිලා තියෙනවා ඔයාලට ඔන්න මේ mdcomputers.lk background එකේ ඉඳන් සුපිරිම බිල්ඩ් එකක්. ඉතින් කාලෙකින් ඔන්න RTX 3070 බිල්ඩ් එකක් අරන් ඉන්නේ. සාමාන්‍යයෙන් 3070 බිල්ඩ්ස් ගොඩක් එහෙම channel එකේ කරලා නැහැ. ඉතින් මේ කාඩ් එකෙන් ගොඩක් කට්ටිය බිල්ඩ්ස් ඉල්ලනවා. ඉතින් ඒ නිසා මොකද තාමත් සුපිරිම කාඩ්ස් ඉතින් ඒක නම් මුදින් කියන්න ඕනේ නැහැ. 70 series එකේ 3070 කියන්නේ තාමත් වැලිඩ් කාඩ් එකක්. ඔය අපි ගත්තොත් 5050 ඕවට වඩා සාමාන්‍යයෙන් ඉස්සර ආපු කාඩ් ඒ කියන්නේ DLSS නැතුව ෆ්‍රේම් ජෙන් නැතුව අමුවෙන් ගේම් ගහපු කාඩ් තමයි මේවා. ඉතින් ගොඩක් කට්ටිය තාම ඉල්ලන හින්දා තමයි බිල්ඩ් එකක් අරගෙන ආවේ. ඉතින් යාළුවනේ මේ බිල්ඩ් එකේ සමස්ත වටිනාකම 259400ක් වෙනවා. ඒකට හේතුව RAM වල ඉහළ යාම. ඉතින් රුපියල් 5000ක් ඔය ප්‍රශ්න මැද්දේ රුපියල් 5000ක කෑෂ් ඩිස්කවුන්ට් එකක් ඔයාලට ලැබෙනවා. ඉතින් කොච්චර මිල ඉහළ ගියත් මිල ඉහළ යන්න අනේ අපි නම් ඔෆර්ස් දෙනවා. ඉතින් ඒ නිසා ඔයාලට ලොකු වාසියක් MD එකෙන් නිතරම හම්බ වෙනවා. අලුත් අවුරුද්ද වෙනකල් ඉන්න මේවා ඩබල් කරලා තමයි දෙන්නේ. කොච්චර මිල වැඩි වුණත් ඒවා හිමම ඔයාලට හම්බ වෙනවා. ඉතින් දැන් කට්ටිය ඕලෙවල් කරලත් එක්ක ඉතින් ගෙදරනේ ඉන්නේ. මේ දවස්වල බිල්ඩ් හද ඉන්නවා. ඒ වගේම ඔෆර්ස් ඉල්ලනවා. ඉතින් කාක්කත් ඔන්න අමතක කළා නැහැ. පහුගිය කාලේ දව බිල්ඩ් වලින් එක පේන්නේ නැති. ඉතින් මේක අපි හදන්නේ යාළුවනේ. ඉතින් හරි ෆේමස් ප්‍රොසෙසර් එකක්. ඉතින් මේ Ryzen 5 5600X ප්‍රොසෙසරෙන් තමයි මේක හදන්නේ. ඉතින් ග්‍රැෆික් කාඩ් එකක් යන හින්දා X එකක් දැම්මා මෙතනදී. ඉතින් on board power මේ graphics නැහැ. ඒ වුණාට Corsair 6යි Thread 12යි හොඳ graphic card එකක මේ වගේ card එකක සුපිරියට match වෙන processor එකක් තමයි use කරන්නේ. ඉතින් cool එක විදිහට අපි use කරනවා මෙන්න මේ Game Just brand එකේ Boris M2 එක M2 CPU cool එක තමයි මේකට use කරන්නේ. ඉතින් නම් මේ වගේම හොඳ performance දෙන cooler එකක්, හොඳට cooling දෙන්න පුළුවන් cooler එකක්. ඉතින් motherboard එක ඉතින් කොහොමත් යන්නේ MSI brand එකේ A520MA Pro එක. ඉතින් Pro series එකේ හොඳ motherboard එකක් යන්නේ. RAM slot 2යි M.2 NVMe slot එකක් එක SATA port 4ක් යන basic motherboard එක. RAM වලට આવොත් යාළුවනේ RAM තමයි ප්‍රශ්නේ. DDR4 අපි use කරනවා 2666 RAM එකක්. ඉතින් මෙතනදී කෙනෙක් අහන්න පුළුවන් අපරාධනේ මේ use RAM එකක් පාවිච්චි කරන්න කියලා. හේතුව මේ 2666 16GB DDR4 use RAM එක 24ක් දැන් මාකට් එකේ යන්නේ. brand new එක 50000කට කිට්ටුයි මම දැන් 45ක් ඒ වගේ අතර යන්නේ. ඉතින් ඔයාලා තේරෙනවා ඇයි මේකක් use කරන්න මුනේ කියලා. ඉතින් නැත්තම් 3200 MHz RAM එකක් තමයි මේකට use කරන්න වෙන්නේ. පුළුවන් හරිනම්. ඉස්සර මේ වගේ RAM දෙකක් ගහනවා මේ වගේ build වල. ඉතින් දැන් ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙන. ඒ නිසා මේ වගේ brand new හදන අයත් දැන් use RAM තමයි දාන්නේ. ඉතින් ඒ නිසා අපි එක RAM එකක් තමයි මෙතන use කරන්නේ 16GB එකක්. මොකද 8GB දෙකක් use කරත් මෙතන තාම budget එක වැඩි වෙනවා. මොකද 8GB එකකුත් 14ක් 13ක් වගේ වෙනවා. ඉතින් ඔන්න ඕකයි ප්‍රශ්නේ. ඒක තමයි ප්‍රශ්නේ. ඉතින් මේ graphic card එකට આવොත් යාළුවනේ Gigabyte brand එකේ RTX 3070 graphic card එක තමයි use කරන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති ඉස්සර ආපු සුපිරි බඩු fan 3ක සුපිරිම graphic card. තාමත් performance තාමත් දැන් තියෙන ගේමුත් ආතල්ලගේ ගහන් යන්න පුළුවන් graphic card එකක්. ඉතින් streaming කරනවා නම් editing ඔය ඕන එකකට මේක set ඔයාලට. ඉතින් performance ඉහළ graphic card එකක්. ඊළඟට මේක supply එක ඉතින් NCST අපි ඔන්න future upgrades වලත් එක්ක C750 එකක් තමයි use කරන්නේ. 750 watt 80 plus bronze support කරන power supply එකක් තමයි මෙතනදී use කරන්නේ. ඉතින් storage වෙනුවටත් අපි use කරනවා 256GB NVMe SSD එකක්. මොකද මේක budget කරන්නත් අවශ්‍යයි. මොකද අපි RAM storage brand new දැම්ම නම් මේ build එක ලක්ෂ 3 පයින්නවා. ඉතින් ඒ නිසා තමයි මෙතනදී මේ විදිහට අපි match කරලා තියෙන්නේ. graphic card එකත් use දාලා මේ විදිහට ගානට match කරලා තියෙන්නේ. මොකද මිල ඉහළ යාම එක්ක ලේසි නැහැ. අර price to performance දෙන්න ඕනේ තමයි මෙහෙම කරලා තියෙන්නේ. ඉතින් මේකට මේ casing එක විදිහට අර ඔයාලා ආස view එක තියෙන WJ Cool Moon Infinity Gaming casing තමයි use කරන්නේ. මේකට fans එන්නේ නැහැ. ඒ නිසා අපිට සිද්ධ වුණා 6 fan kit එකක් දාන්න. ඉතින් 6 fan kit එක controller එකත් එක්ක තමයි මෙතන use කරලා තියෙන්නේ. සාමාන්‍යයෙන් performance එක aesthetic පෙනුම ගැනත් හිතන අයට තමයි මේ විදිහට casing එක තෝරලා තියෙන්නේ. ඉතින් අපි 5000ක ඩිස්කවුන්ට් එකක් අඩු වුණාම මේක 2,54,000කින් 55,000 වගේ රේන්ජ් එකෙන් ගන්න පුළුවන්. මේ පෙබරවාරි 27 මේ වීඩියෝ එක කරන්නේ. ඒ වෙද්දි මම මේ කියන්නේ. ඉතින් අපි බලමු මේකට Windows දාලා ගේම් ප්ලේ එකක් එහෙම අරගෙන ඉතින් ඔයාලට අපි performance පෙන්නන්න.
ඉතින් MD කම්පියුටර්ස් අපෙන් PC build එකක් කරන ඔයාලට ඔයාලගේ PC එක build වෙනකම් මේ වගේ games play කරන්න පුළුවන්. shooting game වගේම මේ වගේ driving game play කරන්නත් අපි ඔයාලට gaming area එකක් ready කරලා තියෙනවා. ඉතින් ඔයාලා games play කරන අකමැති නම් ඔයාලට පුළුවන් අපි ඔයාලා වෙනුවෙන්ම වෙන් කරලා තියෙන මේ movies බලන තැනට ඇවිල්ලා ඔයාලා PC එක build වෙනකම් ඔයාලා කැමති movie එකක් බලන්න. Just another Easter egg hunt, is it? Yeah, mate, what's the bloody story? We don't quite know. You mean the SO fucking E doesn't quite know? You know what? I'm gonna go pull the prints. All we have is a name. Phoenix. Oh, so we got no idea what we're up against. That's the mission. To find out. SOE says the Krauts are moving something big out of Germany. Could be a document stash. The holiest of holies. We are here to pinch it. This is so important. Why did they not send an army? They did. There's 6 of us. Mate, we're not from the same army. Hell, we're not even from the same continent. Quiet.
Get back! Why were we chosen for this fucking suicide mission? Brass handpicked 6 specialists to hit the Krauts fast and get away clean. An army can't do that. Too loud, too slow. Which is right. They won't see us coming. In and out with those papers before they know it. Do we understand the plan? I shoot Nazis. They die. That's my plan. The entrance is past the road, just across these tracks. I'll cover you from this boxcar. Christ! I hate dogs! Let's get it done. Take them out. They're calling for help! What's the train? Line them up! Didn't come all this way to get hit by a bloody train. Move on! Everyone inside! Smoke! We missed a hell of a party. Looks like they left in a hurry. Phoenix, we must be close. Not for long. Crowds are moving their stash onto a sub. See that lot lugging that chest? I bet you London to a brick. That is what we're after. So what are we waiting for? Time to bring the heavy stuff. Now we're talking. Wait. We can't go in loud. Arthur? Whatever's in those papers is the best kept secret in the Third Reich. And the crowds kept them here, in the arse end of nowhere. So what? It makes no sense. It's like leaving the crown jewels on the front porch. With hardly anyone watching them. The entire German army should be guarding this place. We're not the only ones who don't know what Phoenix is. You're saying Nazis are keeping secrets from Nazis? I'm saying the ones in charge of the secrets are the most dangerous. Yeah, that's why we brought the guns. To shoot them. Are we done here? Those papers are about to piss off out of Germany. You three, take the catwalk and make your bloody noise. Buy us time. Webb, Novak, you're with me. We'll take the boat. Let's go. We'll cover you from the catwalk. Don't shoot us or we'll leave without you. Enemy grenade!
spotted! I'm empty! Reloading! We kicked the hornet's nest! At least there's not a minefield this time.